සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනාට. ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි හරියට කොහොමද PC එකෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කියන එක. ඉතින් මේවට අපි පාවිච්චි කරන software ගොඩක් වෙලාවට අපි සල්ලි දීලා ගන්න ඕන. ඉතින් එහෙම නැත්නම් free download කරගත්තත් සමහර software වල අපි මේ වීඩියෝ එක හැදුවට පස්සේ export කරලා ඉවර වුණාට පස්සේ ඒගොල්ලෝගේ watermark එක වදිනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද හරිම පහසුවෙන් සහ සරලව වීඩියෝ එකක් එඩිට් කරගන්න කියලා. මේ software එකේ කිසිම watermark එකක් වදින්නෙත් නැහැ. ඒ වගේම download කරගන්න සල්ලි ගෙවන්න ඕනෙත් නැහැ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න කියලා සියලු දෙනාටම ආරාධනා කරනවා. මුලින්ම අපි මේක අපේ PC එකට install කරගෙන ඉන්න ඕන. ඉතින් ඒකට කරන්න ඕන මේ වගේ browser එක open කරගෙන Google එකට ගිහිල්ලා අපි මේ වගේ OpenShot video editor download කියලා search කරන්න ඕන. එතකොට අපිට මෙන්න මේ වගේ links ටිකක් එනවා. ඒකෙන් අපි OpenShot කියන website එකට මේ වගේ ගියාට පස්සේ මෙතන install button එකක් එනවා. ඒක ඇවිල්ලා තියෙන්නේ 64 bit install එකක්. ඒක Windows 7, 8, 10 plus වගේ ඕනෙම එකකට මේක support කරනවා. ඉතින් මුලින්ම මෙතනින් download button එක click කරලා අපේ PC එකට මේක download කරගෙන ඉන්න ඕන. ඉතින් download එක මෙතන වෙනවා. හරි දැන් setup එක download වුණාට පස්සේ අපි මේ වගේ setup එක තියෙන තැනට ගියාට පස්සේ megabyte 185ක් වගේ පොඩි file එකක් තමයි මේක install වෙලා තියෙන්නේ. මෙන්න මේ වගේ setup එක අපේ PC එකට ඇවිල්ලා තියෙනවා. දැන් මේක උඩ double click කරලා මේක install කරගන්න ඕන. ඉතින් මම හිතනවා ඔයාලට ලේසියෙන් මේක install කරගන්න පුළුවන් කියලා. මොකද මම install කරගන්න යන්නේ නැහැ. මේක දැනටමත් මගේ machine එකට මම දාගෙන තියෙන නිසා. setup එක install කරගත්තට පස්සේ මෙන්න මේ වගේ shortcut එකක් අපේ desktop එකට ඇවිල්ලා තියෙනවා. හරි දැන් මේක open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ interface එකක් අපිට පේන්න තියෙනවා. හරි දැන් මේකේ තමයි අපිට අපේ වීඩියෝ එක edit කරගන්න තියෙන interface එක. දැන් මුලින්ම මම කියලා දෙන්නම් කොහොමද අපි මේකට වීඩියෝ clips ටිකක් import කරගන්නේ කියලා. ඒකට ක්‍රම කීපයක් තියෙනවා. ඔයාලට ඕන නම් මෙතනින් file ගිහිල්ලා import file කියන එකට ගිහිල්ලා අපේ machine එකේ තියෙන වීඩියෝ එකක් මේකට දාගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයාලට කැමති විදිහට වීඩියෝ එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන ධන ලකුණක් වගේ එකක් තියෙනවා. එතනින් ගිහිල්ලත් ඔයාලට ඔයාලගේ machine එකේ තියෙන වීඩියෝ එකක් හරි audio එකක් හරි මේකට import කරගන්න පුළුවන්. එතනට import කරගෙන තියෙනවා. දැන් බලමු කොහොමද මේවා අපි එකට join කරලා හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා කරන්න ඕන මේ timeline එකට අපිට edit කරන්න ඕන වීඩියෝ ටික මෙහෙම කරලා ඇදලා දාගන්න ඕන. ඕන දැන් මම මෙන්න මේ වීඩියෝ එක මෙතනට දාගත්තා. ඕනනම් ඔයාලා දාගත්ත වීඩියෝ එක මෙන්න මෙතන. With innovation, collaboration and ඊට පස්සේ අපිට මේකේ මොකක් හරි මේ වීඩියෝ එකේ අනවශ්‍ය කොටසක් තියෙනවා නම් අපිට ඒක අයින් කරගන්නත් පුළුවන්. දැන් හිතන්නකෝ ඔයාලට මෙන්න මෙතනින් එහාට මේ ටික අපිට අවශ්‍ය නැත්නම් අපි මේක මෙන්න මේ විදිහට අපිට මෙන්න මෙතනට ගෙනිච්චම මෙන්න මේ වගේ ඊතලයක් පේනවා. ඒකෙන් මෙන්න මේ පැත්තට අපි ඒක ඇදගත්තට පස්සේ මෙතනින් එහාට තිබුණු මේ කොටස දැන් කට් වෙලා තියෙන්නේ. දැන් අපිට අවශ්‍ය ටික විතරයි මෙතන ඉතුරු වෙලා තියෙන්නේ. හරි. එහෙම නැත්නම් දැන් අපිට මෙන්න මෙතනින් මුලින් මේ කොටස අපිට අවශ්‍ය නැත්නම් අපිට මෙන්න මේ විදිහට මේ පැත්තේ ඉඳලා තනර ඊතලේ ආවට පස්සේ ඊතලේ ඇදගෙන මුලින් තියෙන කොටස crop කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය නැති කොටස crop කරලා මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ play කරලා බලන්න පුළුවන් අපි හදාගන්න. collaboration. හරි. දැන් ඕන අපිට මේකට තව වීඩියෝ එකක් දාගන්න ඕන නම් මෙන්න මෙතනින් අපි drag කරලා මෙතනට අපිට අවශ්‍ය වීඩියෝ එක දාගන්නවා. ඊට පස්සේ ඕන මෙන්න මෙතනට ලංක වෙලා මේක එකටම play වෙන්න තියෙනවා. ඊට පස්සේ දැන් ඔයාලට අවශ්‍ය නම් මේකෙත් කොටසක් කට් කරගන්න. මේ විදිහට අපිට කට් කරගන්න ඕන තැනට මෙන්න මේ විදිහට මෙන්න මේ රතු පාට ලයින් එක අරන් ගිහිල්ලා මෙතන මුල් කොටස අපිට අවශ්‍ය නැත්නම් ඔන්න ඔය විදිහට කපාගෙන මෙතනට drag කරලා මෙතන මේක සම්බන්ධ කරගන්න පුළුවන්. හරි. දැන් ඔන්න මම කියලා දුන්නේ වීඩියෝ දෙකක් එකට එකතු කරන්නේ කොහොමද සහ ඊට පස්සේ අපිට අනවශ්‍ය කොටස් වීඩියෝ එකෙන් අයින් කරන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් අපිට දැන් මෙතන වීඩියෝ දෙකක් එකට එකතු කරලා තියෙන නිසා අපිට මෙතන අනිත් වීඩියෝ එකට යනකොට ට්‍රාන්සැක්ෂන් එකක් දාන්න පුළුවන්.
මෙන්න මෙතනට transaction කියන එකට ගියාට පස්සේ අපිට අවශ්‍ය විදිහට මෙන්න මෙතනින් transaction තෝරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මෙතනින් ඔන්න මම මේ වගේ transaction එකක් මේකට දැම්මොත් මෙහෙම ඇදලා අපිට මේක මෙතනට දාගන්න පුළුවන්. දැන් බලමු අපි මේක කොහොමද play වෙන්නේ කියලා. Teachers must be redefined, and teachers themselves must first possess the එහෙම නැත්නම් අපිට වෙන එකක් දාලාත් බලන්න පුළුවන්. මෙන්න මේ වගේ transaction එකක් දැම්මොත් අපිට මේක ඕන විදිහට මේ එහාට මෙහාට කරලා ප්‍රමාණයත් හදා ගන්න පුළුවන්. එතන එන්න ඕන කොතනද කියලා එහාට මෙහාට කරලා හදා ගන්න පුළුවන්. teachers must be redefined, and teachers විදිහට තමයි වැඩ කරන්නේ. බලමු effect එකක් කොහොමද මේකට දාගන්නේ කියලා. මෙන්න මෙතන effect කියන ටැබ් එකට ගියාට පස්සේ මෙතන අපිට දාගන්න පුළුවන් effects ගොඩක් මෙතන පෙන්නනවා. මොනවාද අපිට brightness එක ඕන වෙනස් කරගන්න පුළුවන්, caption එකක් දාගන්න පුළුවන්, chroma key එකක් දාගන්න පුළුවන්. ඒ වගේම crop කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ගොඩක් effect options මෙතන තියෙනවා. ඔන්න මම caption එකක් දාගන්න විදිහ වලට කියලා දෙන්න. අපිට දැන් caption එකක් දාගන්න අවශ්‍ය නම් මෙන්න මෙතන caption කියන එක අරගෙන දාගන්න ඕන තැනට මෙහෙම අරගෙන එනවා. එතකොට මෙන්න මෙතන අපි caption එකක් එනවා. අපිට ඕන මේක edit කරගන්න පුළුවන්. මෙන්න මෙතන caption කියලා එකක් add වෙලා තිනවා. ඒක click කරාට පස්සේ මෙන්න මෙතනින් අපිට caption එක ඕන මෙන්න මේ විදිහට welcome හරි මොකක් හරි ඔයාලට අවශ්‍ය විදිහට caption එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ caption තියෙන තැනට ගිහිල්ලා right click කරාට පස්සේ properties වලට ගිහිල්ලා අපිට ඕන නම් මේ caption එකේ color එක change කරගන්න පුළුවන්. මෙතන right click කරාට පස්සේ select color කියලා එකක් එනවා. ඒකෙන් කැමති විදිහට අපිට color එකත් වෙනස් කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතන font එක අපිට වෙනස් කරගන්න පුළුවන්. font එක මෙන්න මෙතන එක font design තියෙනවා. එතනින් ඔයාලට bold කරගන්න ඕන නම් bold කරගන්න පුළුවන්. ඒ වගේම underline කරගන්න ඕන නම් underline කරගන්න පුළුවන්. වගේ මේ වගේ options ගොඩක් තියෙනවා. ඒ වගේම font size එකත් මෙතනින් වෙනස් කරගන්න පුළුවන් වෙනවා. මේ විදිහට font size එක වෙනස් කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතන තව ගොඩක් options තියෙනවා. ඔයාලා ඒවා ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. හරි. දැන් ඒ වගේම අපිට අවශ්‍ය නම් මේ වීඩියෝ එක crop කරගෙන වෙන size එකකට හදාගන්න. ඒකත් කරන්නේ අර වගේම මෙන්න මෙතනට ඇදලා මේ effect එක දාගන්නවා. ඊට පස්සේ එකේ right click කරලා properties වලට ගියාට පස්සේ මේ වගේ අපිට right size එක, top size එක, left size එක වගේ මේ කොහොමද මේ වීඩියෝ එක crop වෙන්න ඕන කියලා හදා ගන්න පුළුවන්. මම දැන් ඒව කරන්න යන්නේ නැහැ. මොකද මට මේ වීඩියෝ එක crop කරන්න අවශ්‍ය වෙන්නේ නැති නිසා. හරි මේ විදිහට තමයි අපි වීඩියෝ එකට effects දාගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙතනින් පුළුවන් අපිට images ඕන නම් මේකට ඇදලා දාගන්න. මෙතන images වලට ගොඩක් තෝරගන්න තියෙනවා. ඔයාලට අවශ්‍ය විදිහට මෙතන මේ විදිහට අපිට අවශ්‍ය විදිහට ඇදලා අරගෙන මේ වගේ emoji එකක් දාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මීට අමතරව ඔයාලට පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එකේ වොලියුම් එක වෙනස් කරගන්න, ස්පීඩ් එක වෙනස් කරගන්න වගේ දේවල්. ඒක කරන්නේ මේ වීඩියෝ ක්ලිප් එක උඩට ඇවිල්ලා right click කරාට පස්සේ මෙන්න මෙතන option ඔයාලට තව options ටිකක් දීලා තියෙනවා. අපිට පුළුවන් මේ fade out එකක් දාගන්න. ඒ කියන්නේ වීඩියෝ එක අවසානට fade play වෙන එක සද්ද අඩු කරලා play වෙන්න. අන්න ඒ වගේ ඊට පස්සේ animation එකක් ඕනනම් දාගන්න පුළුවන්. animation එක වීඩියෝ ක්ලිප් එක ආරම්භ වෙනකොට දාගන්නත් පුළුවන්, අවසානයේ දාගන්නත් පුළුවන්, සම්පූර්ණ ක්ලිප් එකේම දාගන්නත් පුළුවන්. දැන් මම මෙතන ආරම්භයේදී එක animation එකක් දාලා පෙන්නන්නම්. start එකේදී zoom වෙන්න මෙන්න මේ වගේ zoom out එකක් දාලා බලමු. දැන් ඔන්න මෙන්න මේ විදිහට play වෙනවා. With innovation, collaboration, and creative thinking. හරි ඊට පස්සේ අපිට පුළුවන් ඕනම් rotate කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට වීඩියෝ එකේ layout එක. ඒ වගේම time එක අපිට මේ වීඩියෝ එක play වෙන speed එක වෙනස් කරගන්න පුළුවන්. fast විදිහට play වෙන්න ඕන නම් අපිට fast කියන එක දීලා forward එකෙන් මෙතනින් තෝරගන්න පුළුවන් කොච්චර fast එකකින් වීඩියෝ එක play වෙන්න ඕනද කියලා. ඒ වගේම slow විදිහට play වෙන්න දාන්නත් පුළුවන්. slow කියන එක අරගෙන forward කියන එක අරගෙන මෙන්න මෙතනින් අපිට කැමති විදිහට කොච්චර
ස්පීඩ් එකකින් මේක ප්ලේ වෙන්න ඕනද කියලා වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ වීඩියෝ ක්ලිප් එකේ වොලියුම් එක වෙනස් කරගන්නත් පුළුවන්. ආරම්භයේදී පුළුවන්, ආසන්නයේදී පුළුවන්. එහෙම නැත්නම් අපිට සම්පූර්ණ වීඩියෝ ක්ලිප් එකේ වොලියුම් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි මෙතන එන්ටයර් ක්ලිප් එකේ ඕනම් level 0 එකට දුන්නොත් එම මේ වීඩියෝ ක්ලිප් එකේ වොලියුම් එක නැති වෙලාම යනවා. මේ විදිහට අපිට කැමති විදිහට level 10 ඉඳලා මෙන්න මේ වගේ levels ටිකක් දීලා තියෙනවා. අපිට කැමති විදිහට වොලියුම් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන level 0 දුන්නොත් ඔන්න වීඩියෝ ක්ලිප් එක ප්ලේ කරාම වීඩියෝ එකේ වොලියුම් එක නැති වෙලා තියෙනවා. හරි. දැන් අපි බලමු මේ වීඩියෝ එකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාගන්නේ කොහොමද කියලා. හරි. එහෙනම් ඉස්සෙල්ලාම අපිට අවශ්‍ය ඔඩියෝ එක මේකට දාගන්න ඕන. එහෙනම් මෙන්න මෙතනින් ගිහිල්ලා මම ඉම්පෝට් කරගන්නවා අපේ PC එකේ තියෙන ඔඩියෝ ක්ලිප් එකක්. ඔන්න මම ඔඩියෝ ක්ලිප් එකක් දාගත්තා. එතකොට දැන් මෙතන ඔඩියෝ කියන එකේ අපි දාගත්ත ඔඩියෝ ක්ලිප් එක ඇවිල්ලා තියෙනවා. හරි. එහෙනම් අපිට මේ වීඩියෝ එක ප්ලේ වෙන අතරතුර තමයි අපිට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක දාගන්න ඕන. එහෙනම් මම කරන්නේ මෙන්න මේ ඔඩියෝ එක අරගෙන යට තියෙන ටයිම්ලයින් එකට තමයි දාගන්නේ. වීඩියෝ එකත් එක්ක බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ප්ලේ වෙන්න ඕන නිසා තමයි මම මේ ඔඩියෝ ක්ලිප් එක යට තියෙන ටයිම්ලයින් එකට දාගත්තේ. දැන් අපිට මේ ඔඩියෝ ක්ලිප් එකේ වොලියුම් එක අපිට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. අර වීඩියෝ ක්ලිප් එකේ කරා වගේම මේ ක්ලිප් එක උඩ රයිට් ක්ලික් කරාට පස්සේ ඔන්න ඔප්ෂන්ස් ටිකක් පෙන්නනවා. අපිට එතනින් ගිහලා වොලියුම් එක අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. මොකද එන්ටයර් ක්ලිප් එකේම අපිට වොලියුම් එක වෙනස් කරගන්න පුළුවන්. ඔන්න මම level 10ක් වගේ දාගන්නවා. සමහර වෙලාවට අපි YouTube වීඩියෝ වගේ දේවල් කරනකොට අපේ වොයිස් එකත් එක්ක බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් එනවා නම් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක අපේ වොයිස් එකට වඩා පහළ වොලියුම් එකකින් තමයි ප්ලේ වෙන්න ඕන. ඉතින් ඒ වගේ අවස්ථාවලදී අපිට පුළුවන් මෙතන රයිට් ක්ලික් කරලා වොලියුම් එකට ගිහිල්ලා එන්ටයර් ක්ලිප් එකේම මෙන්න මේ වගේ අඩු වොලියුම් එකක් දාගන්න පුළුවන්. ඔන්න දැන් ප්ලේ වෙනවා. දැන් අපි 10ක් වගේ තමයි දාගත්තේ. අඩු වොලියුම් එකකින් තමයි දැන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ප්ලේ වෙන්නේ. හරි. ඒ වගේම අපිට ඕනම් පුළුවන් මේකේ ටයිම් එකත් ඕනම් අපිට කැමති විදිහට වෙනස් කරගන්න. ෆාස්ට් විදිහට යනවා නම් වීඩියෝ ක්ලිප් එකේ වගේම හදා ගන්න පුළුවන්. ස්ලෝ විදිහට යනවා නම් මේ වගේ හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මේ ඔඩියෝ ක්ලිප් එක වීඩියෝ ක්ලිප් එකත් එක්කම අවසාන වෙන විදිහට හදාගන්න. දැන් මෙතන ඔඩියෝ ක්ලිප් එක ගොඩක් දිගට තියෙනවා. නමුත් වීඩියෝ ක්ලිප් එක තියෙන්නේ මෙන්න මේ ප්‍රමාණයට විතරයි. එහෙනම් අපි වීඩියෝ ක්ලිප් එකත් එක්කම අවසන් වෙන විදිහට ඔඩියෝ එක ක්‍රොප් කරගමු. එහෙනම් අපිට ක්‍රොප් කරගන්න අවශ්‍ය තැනට මෙන්න මේ විදිහට මෙන්න මේ රතු ලයින් එක අරගෙන තියාගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් එන මෙන්න මේ වගේ ඊතල දෙක අරගෙන අපිට ක්‍රොප් කරගන්න අවශ්‍ය තැනට එනකන් ඇදගෙන ඇවිල්ලා අතාරිනවා. එතකොට මෙන්න මෙතනින් එහාට තිබුණු ඔඩියෝ ක්ලිප් එක දැන් ක්‍රොප් වෙලා අපිට අවශ්‍ය ටික විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. හරි. දැන් මේ ඔඩියෝ ක්ලිප් එකට අපිට ඕන ෆේඩ් අවුට් එකක් දාගන්න පුළුවන්. ෆේඩ් අවුට් එකක් කියන්නේ ඔඩියෝ ක්ලිප් එක අවසානට වොලියුම් එක අඩු වෙලා යන විදිහට ෆේඩ් එකක් දාගන්න පුළුවන්. ඒක කරන්නේ මේකේ රයිට් ක්ලික් කරලා ෆේඩ් කියන එක අරගෙන එන්ටයර් ක්ලිප් එන්ඩ් ඔෆ් ක්ලිප් එක දාගෙන ෆේඩ් අවුට් ස්ලෝ කියලා දෙමු. දැන් කොහොමද බලමු මේක ප්ලේ වෙන්නේ. To influence their students to learn the knowledge and skills of the 21st century. හරි. එතකොට ඔන්න ඔය විදිහට තමයි ඒක ප්ලේ වුනේ. දැන් මෙන්න මේ software එක සම්බන්ධයෙන් ඉගෙන ගන්න තියෙන බේසික් ටික තමයි මම ඔයාලට කියලා දුන්නේ. මීට අමතරව ඔයාලා තවත් දන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මතක කරන්න එපා. දැන් අපි හදාගත්ත වීඩියෝ එක අවසානට එක්ස්පෝර්ට් කරගන්නේ කොහොමද කියලා බලමු. දැන් මෙන්න මෙතන තියෙනවා රතු පාට බොත්තමක්. එන්න එතනට ගියාට පස්සේ අපිට මෙන්න මෙතන එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒකෙන් අපිට මෙතන අපි හදන්න යන වීඩියෝ එකේ ෆයිල් නේම් එක කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ කියලා එහෙම දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක සේව් කරගන්න ඕන පාත් එක ඩෙස්ක්ටොප් එක නම් මොකක් හරි ඔයාලට කැමති පාත් එකක් මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඩිෆෝල්ට්ම ඇවිල්ලා තියෙනවා MP4 ෆෝමැට් එකෙන් තමයි මේක එක්ස්පෝර්ට් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන මම නම් හිතන්නේ නැහැ වෙන දේවල් වෙනස් කරන්න ඕන කියලා. කැමති නම් ක්වොලිටි එකත් හයි
දීලා තියෙනවා. ඒ වගේම වීඩියෝ ප්‍රොෆයිල් එකත් අවශ්‍ය විදිහට තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මේව මුකුත් වෙනස් කරන්නේ නැතුව එක්ස්පෝර්ට් වීඩියෝ දුන්නට පස්සේ මෙන්න මේ විදිහට අපි හදාගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට එක්ස්පෝර්ට් වෙනවා. හරි, දැන් අපි හදාගත්ත වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවරුණාට පස්සේ මෙන්න මේ වගේ 100% කියලා කොළ පාට වෙලා තියෙනවා. දැන් අපි දුන්නු ලොකේෂන් එකට ගිහිල්ලා අපි හදාගත්ත වීඩියෝ එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ පහසුම වීඩියෝ එකක් එඩිට් කරගන්න අවශ්‍ය නම් මේ software එක අනිවාර්යයෙන්ම ඔයාලත් පාවිච්චි කරලා බලන්න. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.